අත්තම්මට චුට්ටක් ඔයත් එක්ක ඇවිල්ලා ඉන්න කියලා අම්මා ටක් ගාලා ගමනක් ගිහිල්ලා එන්නද? අප්පා. ඇයි? අප්පා. ඇයි? අත්තම්මා මොකද කරේ ඔයාට? දෙදුම්. අත්තම්මා මොකද කරේ? බබාට මොකද කරේ අත්තම්මා? පාන්. ආ? පාන්. ඔව් පාන්. අම්මා. ආ ඔයාට දදුන් කියලා ගැහුවා අත්තම්මා. පාන්. මොකද කරේ ඔයා? පාන්. පාන් එක වැට්ටුවා බිමට. ඉතින් ඒක නෝටි වැඩක්නේ පුතේ. මොකෙන්ද ගැහුවේ අත්තම්මා ඔයාට? අතින්. ආනේ අතින්ද ගැහුවේ. කොතෙන්ටද ගැහුවේ? ආනේ එතෙන්ට ගැහුවා. දිස්. දිස්. ආනේ මං අහන්නද කෝල් එකක් දීලා? නෑ. ඈ? නෑ. මොකද්ද නැත්තේ? නෑ. එතෙන්ට ගැහුවේ නෑ. දිස්. එතෙන්ට ගැහුවේ. ආ හා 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 හා. කීයක් ගැහුවද ඔයාට? නයින්. නයින් ගැහුවද? අම්මෝ කවුද කවුන්ට් කරේ? කවුද කවුන්ට් කරේ 1 2 3 කියලා? බබා. ආ බබා කවුන්ට් කරා. ආනේ ඉන්නකො මං අත්තම්මට මං අහන්නද කෝල් එකක් දීලා? නයින් ගැහුවද කියලා අහන්න? ඈ හයියෙන්ද ගැහුවේ? ෆාස්ට්ද ගැහුවේ ස්ලෝද ගැහුවේ? ෆාස්ට්. ආ ෆාස්ට් ගහලා. එහෙනම් අත්තම්මට එන්න කියන්න එපාද? ඈ? අම්මා යන්න එපාද? හා හා. අම්මි අප්පා. ඈ? අම්මි අප්පා. අත්තම්ම එපා? ආ ඉන්න මං අහන්නම් පොඩ්ඩක් ඉන්නකෝ..